Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. hari අපි මේ වීඩියෝ එකෙන් තවත් spoken English pattern එකක් ඉගෙන ගමු. මේ spoken English pattern ඉගෙන ගැනීමෙන් පුළුවන් වෙනවා ඉංග්‍රීසි භාෂාව natural විදියට. එහෙම නැත්නම් native speaker කෙනෙක් වගේ කතා කරන්න. මේ වගේ හැකියාව ලබා ගන්න තමයි අපි මේ pattern ඉගෙන ගන්න. මේ වෙනකොට අපි pattern 21ක් ඉගෙනගෙන තියෙනවා. අද මේ අපි ඉගෙන ගන්න 22 වෙනි pattern එක. කවුරු කෙනෙක් ඉන්නවා නම් මේ කලින් pattern බලපු නැති කෙනෙක් ඒවත් බලලා ඒවත් ඉගෙන ගන්න කියලා ඔයාලට මතක් කරගනිමු. අද ඉගෙන ගන්න pattern එක මොකක්ද කියලා බලමු. ඔයාලා බලන්න ඔයාලට මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්ද කියලා. මට රට යනවා ඇරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. අපිට මේ ගෙදර විකුණනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ. ඔහුට ඇත්ත කියනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ. මෙන්න මේ වගේ වෙන කරන්න දෙයක් නැහැ. එහෙම නැත්නම් වෙන විකල්පයක් නැහැ කියන අදහස් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයා මේ වගේ අදහස් ඕන තරම් සිංහලෙන් කියනවා. ඉතින් අද අපි මේ වීඩියෝ එක කරගමු කොහොමද මේ වගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. හරි ඒ වගේ මතක් කරනවා තාම subscribe කරලා එකතු නැති කෙනෙක් නම් මගේ channel එකත් එක්ක දැන්ම subscribe කරලා එකතු වෙන්න. එතකොට පුළුවන් මේ වගේ වීඩියෝ හරි ඉස්සරහට බලන්න ඉංග්‍රීසි භාෂා හැකියාව වර්ධනය කරගන්න. හරි එතකොට මේ වගේ මේ රට යනවා ඇරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. අපිට මේ ගෙදර විකුණනවා ඇරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. මෙන්න මේ වගේ අදහසක් අපි ඉංග්‍රීසියෙන් කියන දාගන්න මේ has have no alternative කියන pattern එක. එතකොට මේ pattern එකේ sentence structure එකක් මුලින්ම බලමු. subject එක තියෙනවා ඊට පස්සේ plus has have subject එකට අදාළව has හරි have හරි යොදනවා. ඊට පස්සේ no alternative to කියලා යොදනවා. verb ing එක යොදනවා. ඊට පස්සේ වාක්‍ය rest එක යොදනවා. මෙතන මතක තියාගන්න විශේෂ දෙයක් තමයි මේ no alternative to කියන එකට පස්සේ යොදන්නේ අපි verb ing එක. මෙතන to තියබත් අපි යොදන්නේ verb ing එක. ඒක මේ pattern එකේ විශේෂ දෙයක්. මොකද ගොඩක් අය මේ pattern එක භාවිත කරද්දී මෙතන වරද්දනවා. ගොඩක් අය පුරුදු වෙලා ඉන්නේ මොකද to වලට පස්සේ verb infinitive එක දාන නිසා ඒත් මෙතෙන්දී දෙන්නේ to වලට පස්සේ verb ing එක. ඒ වගේ මේ to වලට පස්සේ verb ing යොදන විශේෂ අවස්ථා කීපයක් තියෙනවා. ඒකට ඒ ගැන දැනගන්න ඕන නම් මම වීඩියෝ එකක් කරන්නම්. එහෙම වීඩියෝ එකක් අවශ්‍ය නම් යටින් කමෙන්ට් කරලා තියෙනවා. මම ඒකට ඒ කමෙන්ට් වලට අනුව ඔයාලට තියෙන ප්‍රශ්න විසඳලා ඒ ගැන වීඩියෝ එකක් කරන්න. හරි දැන් අපි උදාහරණ ටිකක් බලමු. මට රට යනවා ඇරෙන්න වෙන කරන්න දෙයක් කොට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ I have no alternative to going abroad. එතකොට I යොදන subject එක විදියට ගැලපෙන්න have යොදනවා. ඊට පස්සේ no alternative to යොදනවා. ඊට පස්සේ going යොදනවා. ඊට පස්සේ වාක්‍ය තුනට යොදනවා. දැක්කද මෙතන to වලට පස්සේ අපි going කියන දේ කියන්නේ verb ing to go නෙමෙයි to going. ගොඩක් අවස්ථාවල දෙන්නේ to වලට පස්සේ verb infinitive එක. මේ මෙතන දෙන්නේ verb ing එක. ඒක හොඳට මතක තියාගන්න මේ pattern එක භාවිත කරන්න. අපිට මේ ගෙදර විකුණනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ. We have no alternative to selling this house. we යදුවා subject එක විදියට ඒකට ගැලපෙන්න have යදුවා. ඊට පස්සේ no alternative to යදුවා. ඊට පස්සේ selling යදුවා verb ing එක this house යදුවා. වාක්‍ය ඉතුරු කොටස විදිහට. ඔහුට ඇත්ත කියනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ. He has no alternative to telling truth. එතකොට he යදුවා subject එක විදියට ඊට ගැලපෙන්නේ has නිසා අපි has යොදනවා. no alternative to යොදනවා. ඊට පස්සේ telling යොදනවා. verb ing එක යොදනවා. ඊට පස්සේ truth වාක්‍ය ඉතුරු කොටස යොදනවා. මේ විදිහට තමයි ඒතකොට මේකෙන් මේ වාක්‍ය හැදෙන්නේ. හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු. ඇයට ඒ රැකියාව කරනවා ඇරෙන්න වෙන කරන්න දෙයක් නැහැ. She has no alternative to doing that job. එතකොට she යොදනවා subject එක විදියට ඊට පස්සේ has යොදනවා ඒකට ගැලපෙන්න no alternative to යොදනවා. ඊට පස්සේ doing යොදනවා verb ing විදියට that job යොදනවා වාක්‍ය rest එක විදියට. අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්නවා ඇරෙන්න වෙන විකල්පයක්. We have no alternative to learning English. එතකොට we යොදනවා subject එක විදියට ඊට පස්සේ have යොදනවා. ඊට ගැලපෙන්නේ have නිසා no alternative to යොදනවා. learning යොදනවා verb ing විදියට ඊට පස්සේ English යොදනවා වාක්‍ය rest විදියට. එතකොට මේ pattern එකෙන් ඔයාලා මතක තියාගන්න දේ තමයි මේ to වලට පස්සේ verb ing යොදනවා කියන එක. ඒ වගේම මේකේ sentence structure එක හොඳට මතක තියාගන්න. has have subject එකට අනුව වෙනස් කරන්න ඔයාලා මේක යොදා ගන්නකොට ඒ වගේම මේ වාක්‍ය රටාව තව හොඳට ප්‍රැක්ටිස් කරන්න උදාහරණ භාවිත කරනවා. හරි අපි අද එතකොට මේ වීඩියෝ ඉගෙන ගත්තේ මේ වෙන කරන්න දෙයක් නැහැ වෙන විකල්පයක් නැහැ කියන එක ඉංග්‍රීසියෙන් කියන්න යොදා ගන්න has no alternative to have no alternative to කියන pattern එක. ඉතින් මේ pattern එක තවත් හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම් උදාහරණ තනියෙන් හදමින් ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ. මේ වීඩියෝ එක තේරුම් නැත්නම් තව පාරක් මුලින් ඉඳන් බලලා හරි හොඳට ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරනකොට තමයි ඔයාලට පුළුවන් වෙන්නේ. ඔයා දිනදා කතා කරද්දී මේ pattern එක නිතරම යොදා ගන්න. නිතර මේ pattern ආයෙ බලන්න. එතකොට තමයි ඔයාලට මේවා නිකම්ම පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකේ හම්බෙමු. So thank you for watching video. I'm looking forward to see you in next video.
Please work hard to achieve a goal and practice your English day by day.